හරි, ඊට පස්සේ රයිට්, මේක මේ 100x club එකේ, කියන්නේ 100x portfolio එකේ මං කොයින් එකෙන් අද ප්‍රොෆිට් ගත්තා. මගේ සල්ලි මං තුන් ගුණයක් මට කරන්න පුළුවන් වුණා Omega X කියන එක. මේක මම බයි කරේ 0.006 4න්, අද 0.02යි. රයිට්, 100ට කියන්නේ 200කට වැඩි ගේන් එකක් ගිහිල්ලා තිබුණා. ඉතින් ඒකත් එක්ක අපි දාපු සල්ලි තුන් ගුණයක් වෙලා තිබුණා. රයිට්, මේකේ මම ටෙලිග්‍රෑම් ලින්ක් එක මම පෙන්නන්නම්. මේකේ මම මේ කියන්නේ සිග්නල් එක දුන්නේ එක. මේ තියෙන සිග්නල් එක දුන්නේ ෆෙබ්‍රුවාරි 13 තමයි සිග්නල් එක දුන්නේ. මාකට් කැප් එක 600 මං දුන්නේ. රයිට්, බයි කරනවා කියලා. මේ තියෙන බයි ප්‍රයිස් එක 0.0364. තේරෙනවද? ඉතින් ඒකයි මං කියන්නේ මේ හැමදේම රියල් විදිහට, ජෙනුයින් විදිහට, ඕපන්ලි මේවා කිසිම දෙයක් හංගන්න නැතුව ගෲප් එක ඇතුලේ වෙන්නේ. නේද? ඒ නිසා කාටවත් තර්ක කරන්න බෑ. මේක වැරදි හෝ නැත්තම් මේකෙන් ප්‍රොෆිට් ගන්න බෑ කියලා කාටවත් තර්ක කරන්න බෑ. මොකද මෙතන එක ලොස් එකක්වත් නෑ..